අයිබෝන් ළමයි මේ වීඩියෝ එකේදී අපි ජර්නල් ක්ලබ්ස් ගැන කතා කරමු. දැන් මේක සාමාන්‍යයෙන් ඕනම රිසර්ච් ගෲප් එකක් කරන දෙයක්. ඒත් එක්ක මේකේ වැදගත්කම මොකද්ද? ඒ වගේම ඕගලන්ට වුණත් ඕගලන්ගේ මොකක් හරි සයන්ටිෆික් සොසයිටි එකක් තියෙනවා නම් ෆිසික්ස් සොසයිටි එක, එන්ජිනියරින් සොසයිටි එක වගේ තැනක වුණත් මේ වගේ ජර්නල් ක්ලබ් සෙෂන් එකක් ඕගලන්ටම වුණත් කරගන්න පුළුවන්. මම මේකේ තියෙන වැදගත්කමත් පැහැදිලි කරන්නම්. ඒත් එක්කම මේක ඕගලන්ට වුණත් පටන් ගන්න පහසු තැන් ටිකකුත් මම කියලා දෙන්නම්. හරි? දැන් මගේ ඔක්කොම වීඩියෝස් ටික මේ තියෙන්නේ රිසර්ච් ඇඩ්වයිස් කියන ප්ලේලිස්ට් එකේ. ඉතින් කරුණාකරලා ඒකේ තියෙන දේවල් ටික විතරක් බලන්න. එතකොට ගොඩක් ප්‍රමාණවත් වෙයි. right. so ඕනම රිසර්ච් මීටින් එක ඇත්තට කම්පෝනන්ට්ස් දෙකක් තියෙනවා. හරි? එක දෙයක් තමයි ඔයා එතනදී දැන් කරගෙන යන රිසර්ච් නැත්නම් පර්යේෂණ ගැන කතා කරනවා. ඉතින් මොන හරි අලුතෙන් රිසල්ට්ස් ආවොත් ඒක ගැන කතා කරනවා, නැත්නම් මොකක් හරි මේ වැඩේ කියලා වුණොත් ඒක ගැන කතා කරනවා, වැඩේ අවුල් නම් ඒක ගැන කතා කරනවා. හරි? සමහර විට කට්ටියට මේ මුකුත්ම නැත්තම් ඊට පස්සේ තියෙන අනිත් ඔප්ෂන් එක තමයි ජර්නල් ක්ලබ් කියන එක. දැන් ජර්නල් ක්ලබ් කියන එක වාත් තේරුම් ගන්න ඕනේ මේක මේ සාමාන්‍යයෙන් මේකේ ඇත්තට ලොකු වැදගත්කමක් තියෙනවා. මේක නිකන් ඉන්නවට කරන දෙයක් නෙමෙයි. මොකද ජර්නල් ක්ලබ් එකේ ඇත්තටම කරන්නේ ඔයා දැන් තියෙන අනිත් ට්‍රෙන්ඩ්ස් හොයලා බලනවා. මොන වගේ වැඩද ඒගොල්ලන් කරන්නේ? ඔයාට කොහොමද පුළුවන් ඒගොල්ලන් කරන දේ ඔයාගේ වැඩේට යොදා ගන්න වගේ දේවල් මෙතනදී කතා කරනවා. ඒ වගේම මම ඔයගලන්ට රෙකමන්ඩ් කරනවා කලින් අවුරුදු 2 තුල කරපු දේවල් හොයන්න කියලා. මොකද ඊට වඩා පරණ වුණා කියන්නේ ඒක සමහරට ඔයාට අදාළ නොවෙන්න පුළුවන්. හැබැයි මේක මගේ පර්සනල් ඔපිනියන් එක. අවුරුදු 2ක් ඇතුළත කරපු දේවල් විතරක් බලන්න. ඒ වගේම මේ වගේ මේ පේපර්ස් කියවනකොට ඔයාට ඇත්තට සමහර වෙලාවට ඒකේ ඉන්න කට්ටියව කන්ටැක්ට් කරලා ඔයගලන්ට ඒගොල්ලන් එක්ක මොන හරි අලුත් පරිශ්‍රණ පටන් ගන්නත් පුළුවන්. හරි? ඒක ඇත්තට සිරා දෙයක්. නැත්නම් හිතන් බලන්න ඔයාට වුණත් මේ වැඩ කරන්න කැමති ලැබ් එකක් තියෙනවා නම් එතනදී වුණත් ඒ ප්‍රොෆෙසර්ව කතා කරලා මොන හරි දෙයක් සෙට් කරගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මේකේ ජර්නල් ක්ලබ් එක සමහරට චාටර් වුණාට මෙන්න මේ වගේ දේවල් වලින් වුණත් ඔයාට මේ ලොකු ඇඩ්වාන්ටේජ් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් මේ ප්‍රොෆෙසර්ව කිම්බා මේ රිසර්ච් කරන පේපර් එක ආසයි නම් ඔයාට පුළුවන් මේ ඒගොල්ලන් ඔයාගේ කැම්පස් එකට ඉන්වයිට් කරන්න Zoom මේ සෙෂන් එක වුණත් නැත්නම් මොන හරි වර්ක්ෂොප් එකකට වුණත් ඒ වගේ දෙයකට වුණත් සෙට් කරගන්න පුළුවන්. ඒ වගේම මම කිව්වා වගේ අලුත් අයිඩියාස් හොයාගන්න පුළුවන් ඔයාගේ ප්‍රොජෙක්ට් එකට. මේගොල්ලෝ මොකද්ද කරේ? අපි පොඩ්ඩක් මේක වෙනස් කරලා අපේ විදියට හදාගමුද? අන්න ඒ වගේ අදහස් වුණත් ගන්න පුළුවන් අනිත් අයගේ රිසර්ච් පේපර්ස් කියවීම තුලින්. right? ඒත් එක්කම ඔයාට ලොකු අවබෝධයක් ලැබෙනවා ඔයා මොකද්ද කරන්න කියන එක ගැන. අන්න ඒකත් සෑහෙන්න වටිනවා. right. so මොකද්ද අපි කරන්න ඕනේ ජර්නල් ක්ලබ් එකකට? එක දෙයක් තමයි මේක අමාරු දෙයක්, ලේසි නෑ. ඔයාගේ වැඩට හරියන පරිේෂණ පත්‍රිකාවක් හොයාගන්න ඕනේ. ඔයාගේ රිසර්ච් ඒරියා එක ඉස්සෙල්ලා තේරුම් ගන්න. මොන වගේ ප්‍රශ්නයක්ද ඔයා විසඳන්න යන්නේ කියන එක. ඒක ඇඩ්වයිසර්ත් එක්කයි ළමයි එක්ක කතා කරලා තේරුම් ගන්න මොකද්ද අපි මේ හොයන්න ඕනේ. නැත්නම් හිතමු බලන්න ඔයාගේ සංගමයක් තියෙනවා. අපි මොන ඒරියා එකටද අපි ફોකස් කරන්න ඕනේ. මොකද ගොඩාක් ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් ඒකෙන් මොන හරි දෙයක් තෝරගන්න. මැෂින් ලර්නින් වෙන්න පුළුවන්. නැත්නම් මේ ක්වොන්ටම් කම්පියුටින් වෙන්න පුළුවන්. මොන හරි දෙයක් ඔයගලන්ට ඉන්ටරෙස්ටිං දෙයක් විතරක් හොයන්න. ඒත් එක්කම ඒ ගත පේපර් එක තේරුම් ගන්න බලන්න මොකක්ද ඒකේ තියෙන්නේ කියලා. ඉතින් මේකයි මම කියන්නේ ප්‍රොෆෙසර්ට කතා කරන්න, සර් මට මේක තේරෙන්නේ නැත්නම් අහන්න, අනිත් අයත් එක්ක ඩිස්කස් කරලා බලන්න, තනියම වැඩේ කරගන්න යන්නත් එපා. අනිත් අයගෙන් අහගෙන කරන්න. හරි? ඊට පස්සේ මේ ජර්නල් ක්ලබ් මීටින් එක තුල ඔයා මේකේ ඒගොල්ලන් ගත්ත ක්‍රියාමාර්ග මොනවද? මෙතඩ්ස් මොනවද? ඒකේ ෆිගර්ස් තියෙනවා නම්, ඒ කියන්නේ මොකක් හරි ප්‍රස්තාර තියෙනවා නම් අන්න ඒ වගේ දේවල් පෙන්වන්න පුළුවන්. ඒව සෑහෙන වැදගත්. ඒත් එක්කම ඩිස්කෂන් පාර්ට් එක. අන්තිමේදී යාගේ නිගමනය මොකද්ද? මොකද්ද යා මේකෙන් සොයාගත්තේ? අන්න ඒ වගේ දේවල් කතා කරන්න ඕනේ. මේ වගේ දේවල් හයිලයිට් කරන එක සෑහෙන්න වටිනවා. right? ඒ වගේම දැන් හිතමු බලනවා රිසර්ච් පේපර් එකක් තේරුවා කියලා. ඒකේ දැන් හැමදේම ගැන ඒකේ තියෙන හැම මගුලක්ම කියන්න ඕනෙත් නැහැ. ඒ කියන්නේ ඔයාට අවශ්‍ය දේ විතරක් ඔයාගේ ගෲප් එකට ඔයාගේ සංගමයට අවශ්‍ය දේ විතරක් තෝරගන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒක මේ කිසිම නීතියක් නැහැ මේකේ තියෙන හැම දෙයක්ම කතා කරන්න ඕනේ කියලා. මට උනත් තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් මම ඒක අතාරිනවා. ඒ කියන්නේ මට අදාළ නැත්තම් මම ඒක අතාරිනවා. ඒත් එක්කම ඉන්න ප්‍රේක්ෂකයන්ට විශේෂයෙන් ඔයාගේ ගෲප් මෙම්බර්ස්ට උනන්දු කරවන්න ප්‍රශ්න අහන්න කියලා. කියන්න මේ
ඇයි මේ වගේ දෙයක් වෙන්නේ? වුණත් අහන්න මේ මට මේක තේරුන්නේ නැහැ. මීටින් එක වෙලා ගියා මට මේගොල්ලන් කරපු දේ තාම තේරුන්නේ නැහැ. What do you think? ඔයගොල්ලන්ගේ අදහස් මොනවද? අන්න ඒ විදියට අහන්න. ඩිස්කෂන් එකක්. හරි මේක නිකම් මේ ලෙක්චර් එකක් නෙමෙයි. අනිත් අයත් එක්ක සුවදව මේ වගේ තියෙන ඔයාලට පැහැදිලි වෙච්ච තැන මේ කියන්න. ඒත් එකම අපැහැදිලි තැන් වුණත් ඔයාලට කතා කරන්න පුළුවන්. ඉතින් මෙහෙම තමයි මේ සාමාන්‍යයෙන් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. අලුත් දෙයක් විශේෂයෙන් අලුතෙන් කරන ෆීල්ඩ් එකක්. හරි? ඉතින් මම කලින් කිව්වා වගේ ප්ලේලිස්ට් එක බලන්න රිසර්ච් ඇඩ්වයිස් කියන එකේ. ඒකේ මෙන්න මේ වීඩියෝස් ටික තියෙනවා. ඒත් ඔයාලට මොනවා හරි හෙඩ් ස්ටාර්ට් එකක් ගන්න පුළුවන් කොහෙන්ද මේ පේපර්ස් හොයනවා නම් හොයන්න තියෙන්නේ කියලා. ඒ වගේම මේ මම පොඩි රෙකමෙන්ඩේෂන් එකක් කරනවා මේ Google Scholar එකේ කවදාක්වත් මේ උඩින්ම තියෙන රිසල්ට්ස් ටික මේ රිසල්ට්ස් වලට විතරක් කියන්න එපා. ඒක මම කියන්න හේතුව මොකද මේ Google Scholar එකේ අර නිකන් ඒක නිකන් ප්‍රසිද්ධියට වගේනේ ගොඩක් අය හොඳම මේ උඩම රිසල්ට්ස් ටික එන්නේ. සමහර විට ගොඩක් ඔයාට වැදගත් ඔයාට හරියන දේවල් තියෙන්න පුළුවන් මේ page 2 3 4 වල කවුරුත් ඒව බලන්නේ නැහැ. අර කියමනක් තියෙනවා මේ Google search එකේ ඔයාට මේක මේ මාකටිං වල සාමාන්‍ය කියන දෙයක්. ඔයාට මේ මල කඳක් හංගන්න ඕන නම් හංගන්න හොඳම තැන Google results වල දෙවෙනි පිටුවේ කියන එක. මොකද කවුරුත් දෙවෙනි පිටුවට යන්නේ නැහැ. හැබැයි මම නම් කියන්නේ දෙවෙනි තුන්වෙනි පිටුවට ගිහිල්ලා බලන්න. මොකද ඇත්තට මේ වැදගත් දේවල් තියෙනවා. නමුත් අර Google search වල විශේෂයෙන් Google Scholar එකේ search එකේ තියෙන page ranking system එකේ හින්දා ඔයාට ඒක අහුවෙන්නේ නැහැ. හරි? ඒ වගේම අනිත් ඒවා තියෙනවා bio archives PubMed අන්න ඒ වගේ දේවලුත් හොයලා බලන්න. ඒත් එක්කම දැන් මේ research paper එකේ ඉන්නවනේ එක විද්‍යාඥයෝ පිරිසක් මේ professorsලා ඒකේ වැඩ කරපු කට්ටිය පොඩ්ඩක් ඒගොල්ලන්ව Google search කරලා බලන්න. ඒගොල්ලන් කොහෙද ඉන්නේ මොන lab එකේද වැඩ කරන්නේ ඒගොල්ලන්ගේ social media තියෙනවද website එකක් තියෙනවද අන්න ඒ වගේ දේවලුත් හොයලා බලන්න. මොකද ඒකත් මාර ඉන්ට්‍රෙස්ටිං. දැන් රිසර්ච් පේපර්ස් කියවන කට්ටියට මම මේ වීඩියෝ එක හැදුවා මේ ඉස්සර කාලේ කියවන්නේ කොහොමද කියන එක. අන්න ඒක කරුණා කරලා බලන්න. ඒකේ මම පිළිවෙලක් පැහැදිලි කරලා තියෙනවා. ඉස්සෙල්ලාම title, abstract, discussion and conclusions. ඊට පස්සේ ඕනනම් figures වල තියෙන caption එක කියවන්න. figures වල තමයි ඇත්තට ගොඩක් වැදගත් දේවල් තියෙන්නේ. අන්න ඒක කියවන්න බලන්න. Okay. So මෙතනදී මම වැදගත් pro tip එකක් දෙන්නම්. ඒක තමයි මේ ඕන රිසර්ච් පේපර් එකට යන්. ඒක පළවෙනි දේ තමයි corresponding author කියන්නේ කවුද කියලා හොයාගන්න. මෙයා තමයි ඇත්තට principal investigator නැත්නම් main scientist වැඩේ. ඒ කියන්නේ එයා තමයි ලොක්කා. බලන්න එයාගේ නම හොයලා බලන්න එයාගේ lab website එකක් තියෙනවද කියලා. එයාට මොන හරි social media accounts තියෙනවද කියලා බලන්න. අන්න එතනදී ඔයාලට වැදගත් දේවල් ටිකක් හොයාගන්න පුළුවන් වෙයි. මම ඇත්තට රිසර්ච් පේපර් එකක් පෙන්නන්නම්. ඒතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් කොහෙද මේ ইনফර්මේෂන් තියෙන්නේ කියලා. අනිත් එක තමයි supplementary information. දැන් ඕනම රිසර්ච් පේපර් එක දැන් පේපර් එකේ ඒගොල්ලන් ප්‍රෙසන්ට් කරන දත්ත ටික තියෙනවා. රයිට්? ඊට අමතරව ඔයා මේකට ඉන්ට්‍රෙස්ටඩ් නම් තව වැඩිපුර දේවල් හොයාගන්න පුළුවන් ලින්ක්ස් ටිකක් තියෙනවා. අන්න ඒවා පස්සෙත් යන්න. අනිත් එක තමයි data availability පැත්තට යන්න. එතනදී GitHub repository එකක් තියෙන්න පුළුවන්. මේ GitHub මේ page එකේ වැදගත්කම වෙන්නේ එතනදී ඔයාලට පුළුවන් මොකක් හරි programming code එකක් තියෙනවා නම් ඒක ගන්න පුළුවන්. නැත්නම් ඒගොල්ලන්ගේ සමහරට Jupyter notebooks වගේ දේවල් දාලා තියෙනවා. ඒක සෑහෙන වැදගත් විශේෂයෙන් computer science පැත්තේ ඉන්න කෙනෙක්ට. අන්න ඒ වගේ දේවල්ුත් හොයලා බලන්න. ඕකේ ළමයි. මෙතෙන්දී අපි sample paper එකක් පාවිච්චි කරමු. මෙතනට යම් කිසි idea එකක් ගන්න පුළුවන්. දැන් මේ paper එක තමයි මම පාවිච්චි කරේ මගේ journal club වැඩේට. මේක මම Mendeley වල open කරලා තියෙන්නේ. ඉතින් මෙතන තමයි මම අර කිව්වා වගේ අර ඉන්න විද්‍යාඥයෝ පිරිස ඉන්නේ. හරි? මේ සෙට් එක තමයි මේකට වැඩ කරලා තියෙන්නේ. සාමාන්‍යයෙන් ඉතින් පළවෙනි දෙන්න තුන් දෙනා තමයි ගොඩාක්ම වැඩ කරලා තියෙන්නේ. නමුත් මේක පිටිපස්සේ ලොක් එකක් ඉන්නවා. ලොක්කන් දෙන්නෙක් ඉන්නත් පුළුවන්. ඒගොල්ලන්ව හොයන්න ඕන. ඒගොල්ලන් ගොඩක් විට ඉන්නේ මේ අන්තිම හරිය. ඉතින් අපි මේ රිසර්ච් පේපර් පොඩ්ඩක් පල්ලෙහාට ගියොත් මෙන්න මේ වගේ පොඩි අකුරෙන් දාලා තියෙනවා දෙයක්. එතකොට එතනදී ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා to whom correspondence may be addressed. corresponding authors මෙතන දෙන්නෙක් ඉන්නවා. ඒතර මරියා ගාර්සියා, හුවන් තොරෙනෝ. මේගොල්ලන් තමයි මෙතන ඉන්නේ. එතකොට ඔයාලට උඩ ගියොත් ඔයාලට පුළුවන් මරියා ගාර්සියා, හුවන් තොරෙනෝ, පීනියා.
එතකොට මේ දෙන්නම පොඩි Google search පාරක් දාලා ඒගොල්ලන්ගේ lab website එකට උනත් ඔයාට යන්න පුළුවන්. මෙන්න මේකයි මම කියපු pro tip එක. අනිත් එක තමයි මේ මෙතන තියෙනවා supporting information. මෙන්න මේ link එකටත් යන්න. එතකොට ඔයාට මේ ගැන තවත් තොරතුරු හොයාගන්න පුළුවන් වෙයි මෙන්න මේ journal එක ගැන. මොකද ඒකේ අර ලස්සන වීඩියෝස් තියෙනවා, ඒගොල්ලන්ගේ ගත්ත graphs ටික තියෙනවා. සමහර විට පැහැදිලි නැති දේවල් වුණත් එතන හොඳට පැහැදිලි කරලා තියෙනවා. ඉතින් ඒක සෑහෙන්න වැදගත්. ඊළඟට මම කියන්න ඕනේ දැන් මේකේ අන්තිම හරියට යන්න. මෙතනදී දැන් මම කිව්වාගේ මේ graphs ටික මේවයි පින්තූර ටික ගන්න. හරි? ඔයගේ screenshots අරගෙන ඔයගේ මේවට දාගන්න. මේවා ගැන තමයි ඔයගේ journal club එකේ කතා කරන්න ඕනේ. දැන් මේ අන්තිම හරියේ මම පෙන්නන්නම් තැනක් තියෙනවා මේ data availability කියලා. අන්න එතනදී ඒගොල්ලන් ගාව මොනවා හරි මේ link එකක් තියෙනවා data availability කියලා. මේ GitHub page එක තියෙනවා. ගොඩාක් විට මේකේ තමයි ඒගොල්ලන්ගේ programming මොන හරි දෙයක් තියෙනවා නම් simulation data තියෙනවා නම් අන්න ඒ ඔක්කොම තියෙන්නේ මෙන්න මේ හරියේ. සමහර කට්ටිය දාන්නේ නැහැ. ඒ දාන්න නැත්නම් ඕනනම් පොඩි email පාරක් දාලා අහන්න මේක තියෙනවද කියලා. මම එහෙම වුණත් අරගෙන තියෙනවා. ඉතින් මේවා තමයි pro tips. Okay. දැන් මෙතනදී කොහොමද අපේ slides ටික නැත්නම් PowerPoint presentation එක හදන්නේ? ඉස්සෙල්ලාම මම කිව්වා වගේ අර figures ටික screenshot කරගෙන මේ වගේ මේ PowerPoint එකට දාගන්න. ඊට පස්සේ supplementary figures තියෙනවා නම් ඒවත් දාගන්න. මම කිව්වා වගේ ඔයාට වැදගත් වෙන දේවල් ටික විතරක්. ඒ වගේම figures ගැන කතා කරන්න. වැඩි දේවල් ලියන්න යන්න එපා. පොඩ්ඩක් එහෙමෙන් දාන්න අවශ්‍ය නම්. ඒ වගේම ගොඩක් content දාන්න අවශ්‍යත් නැහැ. මම කිව්වා වගේම points 2-3ක් විතරක් කතා කරන්න මුළු paper එකම කතා කරන්න අවශ්‍ය නැහැ. දැන් මම පෙන්නන්නම් මගේ slides ටික මේකට හදපු. Okay. මෙතනදී මම ගොඩක් දේවල් screenshots අරගෙන තියෙන්නේ. ඉතින් මම කිව්වා වගේ මෙතන මාතෘකාව දාන්න title එක. ඒ වගේම මෙතන දැන් සමහර විට ඔයාලට අවශ්‍ය වෙයි මොකක් හරි background එකක් දෙන්න. ඔයාගේ group එක දන්නේ නැත්නම් විශේෂයෙන් ඔයාත් දන්නේ නැත්නම් මම නිකන් background එකක් දෙනවා මේක ගැන තමයි ඒගොල්ලන් කතා කරන්නේ. overview එකක් to give them the big picture. හරි? ඊට පස්සේ තව slide එකක් උනත් පාවිච්චි කරන්න මෙන්න මේක තමයි ඒගොල්ලන් කතා කරන theory එක. ඒ ගැන උනත් වෙන කොහෙන් හරි slides ටිකයි නැත්නම් මේ figures ටිකක් හොයාගෙන එතන දාන්න. හරි? දාන හැම එකකම මම කිව්වාගේ මෙතන reference එක දාන්න කොහෙන්ද මේක ගත්තේ කියලා slide එකේ අන් තියෙන්නේ. හරි. මෙතන උනත් දාන්න මේ කොහෙන්ද මම මේක ගත්තේ කියලා. හොඳයි. ඊට පස්සේ මොනවා හරි සිරා වීඩියෝස් ටිකක් තියෙනවා නම් අන්න ඒක එතන දාන්න පුළුවන් ගෙඩි පිටින්. මොකද මේ ගොඩාක් මිනිස්සු වීඩියෝස් වලට ආසයි. මොකද ඒකෙන් සෑහෙන දෙයක් කියන්න පුළුවන් හින්දා. හරි. ඔකට මගේ slides දැක්කම උනත් තේරෙනවා මම slides ටික දාලා වචන ටිකයි දාලා තියෙන්නේ. ඔයා හොඳට සූදානම් වෙලා යන්න ඕනේ ඒක ගැන කතා කරන්න. හරි? නැත්තම් ඕකේ ටෙක්ස්ට් වලින්ම විතරක් ලෝඩ් කරොත් මිනිස්සු ඕක බලන්නේ නැහැ. මිනිස්සු නිකන් කම්මැලි වෙනවා. ඊට පස්සේ ඒගොල්ලන්ගේ ටෙක්නික්ස් මොනවද? මොන වගේ මෙතඩ්ස්ද පාවිච්චි කරේ? අන්න ඒ විදිහට වාගේ මේ පොඩි මේ කතන්දරේ හදාගන්න. ඊට පස්සේ මොනවා හරි වැදගත් ෆිගර්ස් තියෙනවනම් අන්න ඒවා එතනට ගේන්න. හරි? ඊට පස්සේ මම කිව්වාගේ මේ ජර්නල් ක්ලබ්ස් වල වැඩි මේ ලියන්න අවශ්‍ය නැහැ. ෆිගර්ස් ටික දාලා ෆිගර්ස් ගැන විතරක් කතා කරන්න. මේ ඔයාට වැදගත් වෙන දේවල් ටික විතරක්. තව මොන හරි දෙයක් එක්ස්ප්ලেইন කරන්න ඕන නම් රයිට් එක්ස්ප්ලেইন කරන්න අවශ්‍ය නම් මොන හරි ඒ වචනේ ඩෙෆිනිෂන් එක අර්ථකථනය එතනට දාන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙන්න මෙහෙම තමයි මම හදලා තින්නේ. අවසානයේදී කන්ක්ලූෂන් එක ලියන්න මොකද්ද මේක ඉගෙන ගත්තේ ඒත් එක්ක මේක අපිට වැදගත්ද අපිට සම්බන්ධයක් තියනවද නැත්නම් ඔයාගේ අදහස් උනක් දාන්න. ඒත් එක්කම ඔඩියන්ස් එකෙන් ප්‍රශ්න අහන්නත් අවස්ථාවක් ලබා දෙන්න. ඉතින් මෙන්න මෙහෙම තමයි සාමාන්‍යයෙන් ජර්නල් ක්ලබ් එක ප්‍රසන්ටේෂන් එකක් කරන්නේ. ඉතින් ඕගලන්ගේ normal මේ groups වල වුණත් කරන්න පුළුවන් නැත්නම් මොන හරි සංගමයක් තියෙනවා නම් ඒකේ වුණත් කරන්න පුළුවන්. එහෙනම් බොහොම ස්තුතියි බැලුවට ආයිබෝවන්.